උදෑසන 8:30ට නිදහස් කරනු ලැබූ පරයින් කණ්ඩායම වත්තල ප්‍රදේශයට පැමිණෙන්න නියමිත වේලාව මේ වේලාව බැවින්, නමුත් දැඩි වර්ෂාපතනය නිසා ඔවුන්ගේ පැමිණීම සමහර විට සුළු ප්‍රමාදයක් වීමට හේතු ඇති බැවින් මේ ඔබට දිස්වන්නේ දැඩි වර්ෂාපතනය ඔබට වත්තල ප්‍රදේශයේ පවතින. අපි තව ස්වල්ප වේලාවකින් නැවත වර්ෂාපතනය අවසානයේදී අපි බලාපොරොත්තු වෙන ඔවුන්ගේ පැමිණීම ඒ ආකාරයට සිදු වෙයි කියලා. අපි තව ස්වල්ප වේලාවකින් නැවත ඔබට මේ ගැන වාර්තාවක් ගෙන එන්නම්. ඔව්, මේ ඔබට දර්ශනය වන්නේ වත්තල ලඩනෝල් මහත්මයාගේ නිවසට පැමිණි පරයි කණ්ඩායම පළවෙනි. ඔව්, මේ ඔබට ආකාශයේ සිට පේනවා ඇති ඊළඟ පරවි යුවළත් ලඩනෝල් මහත්මයාගේ. ඔන්න නැවතත් ඔවුන් පහළට බැස ජල පානය සඳහා සූදානම් වන ආකාරය අපිට දිස්සනවා. මේ ඔබට දිස්වන්නේ තුන්වෙනි පරවිය, මේ ඔබට දිස්වන්නේ හතරවෙනි පරවිය. ඔවුන්ගේ පිපාසය සිනවස ගැනීම සඳහා ජලය පානය කිරීමට එම ස්ථානයට පැමිණ සිටිනවා. සිදු බව ඔබ දන්නවා.